අද අපි එන්නේ ජය මාස්ටර්ගේ ගෙවල් පැත්තට. ඉතින් මේ පැත්තේ තියෙනවා මේකුත් ගෙදරවත් වෙන කරන්න පුළුවන් බෙහෙත් ඖෂධ. ඉතින් ඒ ඖෂධ අතරින් විශේෂයක් තමයි පොල්පලා කියන්නේ. පොල්පලා වලින් ගොඩක් සම්පූර්ණ දේවල් හදන්න පුළුවන්. ඉතින් අද අපි හදන්න යන්නේ පොල්පලා වලින් ඖෂධීය සහ රසවත්තු පානයක්. ඒක සමගම අපි තව හදනවා කොස්සට. ඉතින් දැන් මේ ජය මාස්ටර් ඉන්න අපිත් එක්ක මේ පොල්පලා ගලනවා. අපි මේ පොල්පලා අපි දැන් මේක හොඳයි මේ මුත්‍රා දැවිල්ලට මුත්‍රා ගල් එහෙම සුද්ධලා මේක අපි මේ පොල්පලා වතුර මේ පිටුල හකුරුත් එක තමයි පානය කරන බොහොම ගුණවත් මේක මුත්‍රා දැවිල්ල බඩේ දැවිල්ලට මේ මුත්‍රා වල ගල් යම පිට වෙනවා හැබැයි මේක දිනපතා නම් පාවිච්චි කරන්න හොඳ නැහැ සතියකට පතාවක් විතර පාවිච්චි කරන හොඳයි. රයිට් නම් මේ මෙතන දැන් ඉන්නවා ජය මාස්ටර් කොස්සට. ඔයගොල්ලෝ ගමන් මෙතන තියෙනවා කොස් කහක්. මේ කොස්සට පුච්චලා කන්න පුළුවන්. ඒකට තමයි මේ ජය මාස්ටර් රෙඩි වෙන්නේ. මේකට හොඳයි ඉතින් ලුණු කොච්චිවා එක පුසලා කරනවා බොහොම රසවත්. ඊළඟට අපි මේකේ මොනවද ජය මාස්ටර් දාලා තියෙන වතුර? මේ පිරිසිදු වතුර දාලා තියෙනවා මේකට මේ පොල්පලා සම්පූර්ණ ගහ මුලත් එක්ක ගලවලා හොදලා දාලා තියෙනවා මේක හොඳට පැවුනට පස්සේ අපි සීනි හරි හකුරු හරි එක්ක මේක අපි කැමති දෙයක් සාමාන්‍යයෙන් කොස්සට පුස්සලා සාමාන්‍ය කොස් තම්බලා වගේ මාඤ්ඤකය වගේ ඕන වර්ගයක් කදිසියකට වැඩ අනාර මේ කරලා 10ට තේමන ටයිම් එකට වගේ මේක මොනවාරි කාලා බොන්න මේක හොඳ ගුණවත් බීමක්. මෙන්න මේ පදමට මේක තඹ ගන්න ඕනේ. දැන් මේ කොච්චර තඹද? දැන් මේ සාමාන්‍යයෙන් ඉතින් ගින්දර දාන තරමට තමයි මේක තැම්බෙන්නේ. ඉතින් මේ පැයක් විනාඩි 5ක් පැයක් විතර වගේ තඹ ගන්නවා. මේ හොඳට තැම්බුනම තමයි මේ බුබුල් පාර මේ උඩට එන්නේ. හරි ගානේ. ඔව්. එතකොට මේක දැන් මේ වතුර දාපම වතුර සුදු පාටයිනේ. දැන් මේක බලන්නකො පාට තා පොඩ්ඩක් ලෑන්කොට මේක අපි කෝප්පුවට දාපම මේක එන පාට. ඔව්. ඔය දැන් මේ අවුලන් ආපු කොස්සට මේ ජය මාස්ටර්ගේ අතේ තියෙනවා. දැන් ඒක මම හිතන්නේ තෝරන්න ඕන. මේක තෝරන්න කියලා තියෙන විශේෂ දෙයක් නෑ මේ හොඳයි. ඒක ඔක්කොම හොඳට තියෙන්නේ. අවුල නෑ ඔක්කොම හොඳයි. මේක දැන් අපි පොල්පලා එක රත් වුණාට පස්සේ අපි මේ අඟුරු වලින් මේක පොළොස්සා ගන්නවා. හා ඒකනේ. දැන් මේ පොල්පලා හුණු කරගත්ත ලිපටම මේ ආකාරයට මේ කොසෙට් ටික දාලා පුස්ස ගන්න පුළුවන්.
ඒවා පොඩක් වැහෙන්න අඟුරුට දාලා අඟුරු ටික උඩින් මෙහෙම දාපුවාම මේ ගානට තැම්බෙනවා. කියන්නේ වතුරට දාලා තම්බලා ගත්තා වගේ තමයි මේ ලිපෙත් මේක පිසිලා නෙමෙයි ගන්න තම්බිල්ලක් කරන්නේ අඟුරු වලින්. මේ අඟුරු වලට මේක තැම්බෙනවා හොඳට. මෙන්න මේක මෙහෙම කම්බලා කියන්නේ මේක පුච්චලා තමයි මේක අපිට ඊළඟට මේක ප්‍රතිඵලය දාගන්න පුළුවන් වෙන්නේ. මෙන්න මේ විදිහට අඟුරු යටිනු යුඩුනු දෙකෙන්ම දාලා තමයි මේක පුච්ච ගන්න. ඒතර තමයි මේක හොඳට පිච්චෙන්නේ නැතරම. දැන් මම හිතන්නේ මේ කොසට තම්බිලා මේ කොසට පිච්චිලා ඇති. පිච්චිලා දෙන්නේ. ඔය මෙන්න මේ ගානට පුස ගන්න ඕනේ. ඉතින් තමයි මේ වගේ මේ සිබිඩ් උඩ තියෙන ආවරණය. ආවරණය සිබිඩ්. ඔව්. ඒකට පස්සේ ලේසියෙන් මෙහෙම ගලව ගන්න පුළුවන්. ඒ රයිට් ඉතින් දැන් අර පැත්තෙන් ඉර බහගෙන යනවා. රයිබෝ වීගෙන තමයි ඉන්නේ. ඉතින් අපේ වැඩෙත් දැන් ඉවරයි ගොඩක් නේ. ඔව්. දැන් අපි මේ මෙතන තියෙනවා නයි මිනිස් අතර නයි කොච්චි තියෙනවා. කොස්සට තියෙනවා. ශ්‍රී ලංකා නයි මිනිස්. කොස්තම්බපුවයි නයි මිනිස්සුයි. මේක මේ කොස්තම්බපේ ගන්න මේ කාලා බලන්න මේක හොඳ මේ මේක දාන්න. මෙතන පොල් දෙනවා. මේ අපි කාලා බලමු. මේක බොහොම හදා මේ කොතරත් එක නයි කොච්චි ලුණු කඩක් එහෙම කන්නවා. මේ ලුණු පොල් කැලක් එහෙම මේකට ගුණාම බොහොම හරයි. ඉනිමයි. රයිට් එනවා. ඊළඟට අපිට තියෙන මේ පොල්පලා ඩ්‍රින්ක් එක කොහොමද කියලා බලන්න. ඉතින් මේක ශ්‍රී ලංකන් හර්බල් ඩ්‍රින්ක් එකක්. ඉතින් ඔයාලට පුළුවන් ඉතින් පොල්පලා අරගෙන මෙන්න මේ විදිහට තම්බලා මේක රස බලන්න. ඉතින් බලමුනේ. බලමු මේක දැන් අපි පොල්පලා තම්බපුවාම මේ බලන්න මේක දැන් අල්ල අතර සා පොල්පලා නමුත් බලන්න මේක මේ අරිස්ටයක් වගේ නිකන් තියෙන මේක පාට ලස්සන මේක මේ හරිම සුවඳයි ඈ. සුවඳ. මේ බලන්න. නියම සුවඳක් තියෙන මේකේ. මේක අපි බොමු යන්නේ. අපි මේකට මම වාදනයක් සාල් කරලා තියෙනවා. මොකද මේ විදුලට වැඩි මේක මේ බොහොම රසවත්. එන්නේ මේ පොල්කඩු වල තමයි බොන්න යන්නේ. බලමු. දීලා බලමු. ඉතින් අය ඉස්සර ගොඩක් අය මේ පොල්කඩෙන් තමයි පොල්කඩෙන් ලොකු ගොඩක් ප්‍රයෝජන අරන් තියෙනවා. ඉතින් අපි දැන් මේ ප්‍රයෝජන ගන්න යන්නේ මේ පොල්කඩෙන්. මේක මේ පෙරන්න ඕනේ නැද්ද මේක? නෑ නෑ ඔය කිසිම පෙරන්න නම් නම් තේකුඩු දාපම අපි පෙරන්න ඕන කිරි එකක් අපි ටී එකක් ඇදුවත් ඒක පෙරන්න ඕන. ඔව්. මේක මේ පෙරන්න ඉඳ විශේෂයක් නෑ මේක. මේක ඔක නිකන් බොන්න පුළුවන් මේ පොඩ්ඩක් සීනි අකුරුත් හොඳයි.
සීනි කොහොමද මේක දානවා? නෑ නෑ අතට ගන්න මෙන්න අල්ලට සීනි සීනිත් එක තමයි මේක සීනි නැත්තම් අකුරු දැන් අපිට නෑ මම හිතන්නේ බිලවලු මෙමයි ගතර මර පොල්පලවල දින කහට ගතිය ඒ වගේම අර සුවඳ දෙකම තියෙනවා ඉතින් මික්ස් කරලා මේක රසයි අතරම ගොඩක් බෙලිමල් බීලා තියෙයි බෙලිමල් වගේ බඩි බෙලිමල් වලටදී මේක හොඳයි නේ රයිට් එහෙනම් මේ වගේම වීඩියෝ එකකින් අපි ඉස්සරහටත් එනවා. ඉතින් අපි තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ වීඩියෝස් වල like කරන්න කැමති නම් ඉස්සරහට ගෙන්න ඕන වීඩියෝස් තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. එහෙනම් අද අපි සමගන්නවා. See you.